Lama ya ini nak bala kamu? Oke, bos barai lah. Bos barai. Kapan nanti bos? Bangku sekali deh, bangku dong,
මේ අපි අලුතෙන්ම අපේ මේ තරුණ සමාජයක් පිටවලා අපි මේ කොස් දන්සලක් දෙන්න තමයි මේ දැස්ති උනේ. අතරම අපේ පළවෙනි වටේ අපි දන්සලේ වැඩ කටයුතු මේ ඉවර කරා. දැන් ඔයාලට පේනවා ඇති මේ එතන අපි කොස් සම්බනවා අපි මෙතන. අතරම මට ගොඩක් සන්තෝෂයි මේ අද දවස ගැන. අද දවසේ මේ තරුණ කැලත් එක්ක එකතු වෙලා මට මේ වැඩසටහනට මේ සම්බන්ධ වෙන්න ලැබිච්ච එක. මට මේ වැඩසටහන සම්බන්ධ වෙච්ච ගැන අතරම සන්තෝෂයි. මේ ඔක්කොම ඉන්නේ අපේ අයියලා. මේ ඔක්කොම ඉන්නේ අපේලා හායි කියන්නේ. හායි. යන්න බෑ වැඩි ඉස්සරහට දාගෙන යයි. සම්මෝහල දිනනවා. කොස් නෑනේ. මේ කොස් එකක් හරි කියලා ගියා මේ අර දෙකම මම හිතන්නේ එකපාර ගේන්න ඉවරයි. මං කිව්වේ අර ගේන්න කියලා මෙතන ඉතල වැඩි ඉවරයි. ඒ ගොඩක් සෙනග නෑනේ මේ ඉන්න මිනිස්සු දීලා යන්නේ. ඕනේ. දැල්ටියක් දාමුද? දාන්නද මේවා ලං කරමුද?
මල්ලි කොස් කෑවද? කොස් කෑවද? ඇයි කන්න? ඈ? ඔව් ඒක තමයි ආවේ. කොස් ටික කන්න. අපිට කන්න දෙන්නේ නැහැ. අපි මෙතන හිටන් ඉන්නවා. ආය දෙපාරද ඉන්නේ? කන්න ගන්න කිව්වේ. අපිට කන්න දෙන්නේ. අපිට සතුටුයි දෙන්නේ. කියන දේ කොස් කෑවද කොස් හොඳයිද මම මෙතෙන්ට ඇත්තටම ආවේ මම රැටීමක් ඇති වුණා මේ පොඩි දාංගෙ මේ කෙනාට එයා බලන්න මම මේ ආම්බුලන්ස් ආවේ ගෑනලා ලස්සන ගෑනලා බලපුවා යාළුවෙක් මම රැවටුණා මම අහුවා මාස කීයක් මේක වැව්වද කියලා අරගලේට දවස් 30 ගානක් අරගලේ ඉඳලා දික්කුණා මම හිතා ගන්න මොනවද දාපු මේ තෙල් එක කියලා ඇත්තටම අගය කරනවා මේ කරන කාර්යය සම්බන්ධව ඒවට මේ දැක්වට ඒවට මේ ගෑනලා තමයි එළිය මෙතන වැඩ මම කරන්නේ ටෝක් කරන්නේ වැඩි අවුල් ගියා බලමහම අපේ කොල්ලේ